ගන්නවා මගේ YouTube channel එකට. පේනව නේද? මගේ garden එකේ roses පිපිලා. හරිම ලස්සනයි වගේම ගොඩාක් සුවඳයි. අද මම ඔයගලන්ට අරන් ආවේ chocolate rolls කොහොමද හදන්නේ කියලා. මේක නම් හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් chocolate roll එකක්. ඒ වගේම හරිම රසයි. හවස තේ බොන්න මේ වගේ දෙයක් ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. අපි හැමෝම ආසයිනේ chocolate කිව්වම chocolate වලින් හදන ඕනම දෙයක් කන්න හැමෝම වගේ ආසයි. ඉතින් අපි බලමු අද කොහොමද මම මේක හදන්නේ කියලා. මේ තියෙන අපිට ඕන කරන දේවල් අපි බලමු දැන් කොහොමද මේක හදන්නේ කියලා. අපි දැන් ඉස්සෙල්ලම සුදුමද කහමද වෙන වෙනම වෙන් කරගමු. මේ විදිහට තමයි මම ලේසියෙම සුදුමද කහමද වෙන් කරගන්නේ. උගලන්ට තව ක්‍රම තියෙනවා නම් ඒ විදිහට උනත් වෙන් කරගන්න පුළුවන්. හැබැයි මේක තමයි ලේසිම ක්‍රමය. දැන් අපි කහමදේ වෙනම ඩිෂ් එකකට දාගමු. මේ වගේ අනිත් පිටර තුනත් මම වෙන් කරගන්නවා. දැන් අපි හොඳට සුදු මදේ බීට් කරගමු. ඔගලට පේන ඇති මම බීට් කරගන්නකොට එකම විදිහකට තමයි බීට් කරගන්නේ. ඒ වගේම මේක වැඩිපුර බීට් කරාමත් ඕවර් බීට් වුණාමත් හරියට එන්නේ නැහැ. ඒක නිසා හරිය විදිහට බීට් කරගන්න ඕනේ. විනාඩි 5ක් වගේ බීට් කරගත්තම ඔයගලන්ට පේනවා හොඳට පීක් එකක් වගේ ඉස්සිලා එනවා. එතකොට නවත්තන්න. වැඩි බීට් කරන්න යන්න එපා. ඔයගලන්ට පේනවා ඇති කොහොමද මම බීට් කරගෙන තියෙන්නේ කියලා. තව වැඩියෙන් බීට් කරොත් මේක හොඳ සොෆ්ට් එකට එන්නේ නැති වෙනවා. ඒක නිසා මේ ගානින් නවත්තන්න. අපි කහමද ටික හොඳට බීට් කරගමු. ඔගලට බීට් එකක් නැත්තම් ගෙදර හෑන්ඩ් විස්ක් එකකින් උනත් මේ කේක් එක හදා ගන්න පුළුවන්. මම අද පෙන්නන්නේ බීට් එකෙන් කොහොමද කරන්නේ කියලා. මේ විදිහටම තමයි විස්ක් එකෙන් කරන්නේ. කිසිම වෙනසක් නැහැ. දැන් අපි බීට් කරගත්ත කහමද ටිකට ටික ටික සීනි එකතු කරගෙන හොඳට ඒකත් බීට් කරගන්න ඕනේ. ඔයගලන්ට ගෙදර අයිසින් සුගර් තියෙනවා නම් අයිසින් සුගර් වලින් උනත් බීට් කරගන්න පුළුවන්. මම දැන් කිරි එකතු කරගන්නවා. මම ටිකක් කිරි ඉතුරු කරගන්නවා. මොකද අපිට බටර් අයිසින් එක හදන්න කිරි ඕන වෙන නිසා. දැන් ඒකටම ඔයිල් ටිකක් එකතු කරගන්නවා. දැන් හොඳට බීට් කරගන්න. හොඳට කලවම් වෙනකන් සීනි කැට තියෙන්න බෑ. සීනි හොඳට දිය වෙනකම්ම බීට් කරගන්න ඕනේ. දැන් මම මේකට වැනිලා ටිකක් එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ පාන් පිටි චොක්ලට් පවුඩරයි මම දෙකම එකට කලවම් කරලා හොඳට හලාගෙන තියෙනවා. ඊට පස්සේ ටික ටික මේකට එකතු කරගෙන හෑන්ඩ් විස්ක් එකෙන් තමයි මම කලවම් කරන්නේ. බීට් කරන්න එපා මේ වෙලාවේ. හෑන්ඩ් විස්ක් එකෙන් පොඩ කලවම් කරගන්න. දැන් මේ අතරේ oven එක සෙන්ටිග්‍රේඩ් 180ට රත් කරගන්නවා. මම දැන් අපි හදාගත්ත මික්ස් එක එග් වයිට්ස් මික්ස් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳින් කලවම් කරගන්නවා. දෙකම හොඳට කලවම් වෙන්න ඕනේ. මම දැන් බේකින් පේපර් එකක් අරගෙන හොඳට ඔයිල් ගාලා නැත්තම් බටර් උනත් කමන්නේ වටේටම ස්ප්‍රේ කරලා හරි ගාගෙන හරි
පාර්ච්මන්ට් පේපර් එකේ මේ විදිහට අපි හදාගත්ත මික්ෂර් එක තුනී කරගන්න ඕනේ. එයා බබල්ස් නැති වෙන්න මේ වගේ හොඳට තුනී කරගන්න ඕනේ. මේ වගේ ටිකක් උඩට තට්ටු කරාම එයා බබල්ස් තියෙනවා නම් ඒව නැති වෙනවා. දැන් අපි විනාඩි 10ක් මේක බේක් කරගන්නවා. තියෙන රෝල් එක අපි හදාගත්ත. දැන් අපි බලමු කොහොමද අයිසිං කරන්න කියලා. රැක් එකට දාගන්නවා. පේපර් එක පිටිම දාගන්න. ඊට පස්සේ හොඳ ටවල් එකක් අරන් ඒක වහගන්න. පුළුවන්. ඒක නිසා මේ වගේ ටවල් එකකින් හොඳට කවර් කරගන්න. අපි චොක්ලට් බටර් අයිසිං එක හදාගමු. මේ උමනා කරන දේවල්ම තමයි අපි චොක්ලට් කේක් එකේ අයිසිං එකටත් යොදාගන්නේ. ඉස්සෙල්ලාම මම රූම් ටෙම්පරේචර් එකේ තිබ්බ බටර් ටික හොඳට බීට් කරගන්නවා සුදු පාටට වගේ වෙනකම්ම. ඊට පස්සේ ඒකට අයිසිං ෂුගර් ටික දාගන්නවා. පුළුවන් නම් අයිසිං ෂුගර් හලලා ගන්න. දැන් මම චොක්ලට් පවුඩර් එකතු කරගන්නවා. කිරි චුට්ටකුත් දාගන්නවා. දැන් හොඳට කලවම් කරගන්න ඕනේ. හොඳට බීට් එකෙන් බීට් කරන්න. අපේ කේක් එක හොඳට කූල් ඩවුන් වෙලා ඊට පස්සේ මම හදාගත්ත බටර් ක්‍රීම් එකෙන් හොඳට කවර් කරගන්නවා මැද. අයනවල් හැම පැත්තම හොඳට කවර් වෙන්න ඕනේ. දැන් මම අයිසිං වලින් කවර් කරගෙන ඉවරයි. ඊට පස්සේ හරිම පරිස්සමෙන් මේ වගේ පාර්ච්මන්ට් කොලේ හිමීට අයින් කරගෙන දෙපැත්තෙන් හොඳට කවර් කරගන්න ඕනේ. රෝල් කරගන්න මේ විදිහට. මේක හරිම ලේසියෙන් රෝල් කරගන්න පුළුවන්. මේ තියෙන මම හදාගත්ත චොක්ලට් ස්විස් රෝල් කේක් එක. ඔයගොල්ලන්ට කැමති විදිහට ඩෙකොරේෂන් කරන්න පුළුවන්. මම වැඩි ඩෙකොරේෂන් කරේ නෑ. මොකද මම අයිසිං ඇතුළට දාගෙන තියෙන නිසා. දැන් අපි කපලා බලමු කොහොමද අයිසිං ඇතුලේ තියෙන්නේ කියලා. මේ වගේ තමයි ඔයගොල්ලන් චොක්ලට් රෝල් කේක් එක හම්බ වෙන්නේ. ඔයගොල්ලන්ට කැමති නම් තවත් අයිසිං වැඩියෙන් දාගන්න පුළුවන්. දැක්කමත් කරට කැලෙනවා නේද? හරිම රසයි මේක නම්. ඔයගොල්ලොත් මේ වගේ කේක් හදලා බලලා මට කියන්න කොහොමද රසද කියලා. ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් මට YouTube එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ ටයිප් කරන්න. මම එතකොට පුළුවන් විදිහට ඔයගොල්ලන්ට උත්තර දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න and don't forget to subscribe my YouTube channel. See you on next video. Bye.